හයි කොහොමද ඔයාලට ඔන්න අදත් මම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ එක ටිකක් විතර වෙනස් වීඩියෝ එකක් වෙයි. මම අද ඔයාලට කියන්න බලාපොරොත්තු වෙන්නේ Shein කියන ඔන්ලයින් shopping haul එක ගැන. ඉතින් මේ Shein කියන කම්පැනි එක Chinese කම්පැනි එකක්. මේ Shein කියන app එක ගැන ගොඩක් අය දැනටමත් දන්නවා ඇති. ඉතින් අපිට මේ හරහා ඔන්ලයින් බඩු ඕඩර් කරලා ගෙන ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඇඳුම් පැළඳුම්, ඔල්ලෝසු, bags, jewelries, සපත්තු, ඒ වගේම අපේ ගෙදරට අවශ්‍ය කරන බඩු මුට්ටු, එතකොට කුස්සියට අවශ්‍ය කරන බඩු මුට්ටු, මේ වගේ ගොඩක් දේවල්, විශේෂයෙන්ම ඇඳ ඇතිරිලි, කුෂන් කවර, මේ වගේ දේවලුත් අපිට මේ Shein එක හරහා ගෙන්න ගන්න පුළුවන්. ඊට අමතරව කුඩා ළමයින්ටත් ඇඳුම් පැළඳුම්, සපත්තු, මේ දේවල් අපිට මේ Shein එක හරහා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි ගොඩක් කාර්යබහුල වෙනවත් එක්ක මේ ඔන්ලයින් shopping කියන එක ගොඩක් famous වෙලා තියෙනවා. මේ Shein කියන app එකත් ජාත්‍යන්තර වශයෙන් ගොඩක් famous වෙලා තියෙන app එකක්. ඉතින් හරිම ලේසි මේ app එක use කරන්න අපිට. ඉතින් මා පළවෙනි වතාවට තමයි මේ Shein කියන app එකෙන් බඩු order කරේ. ඉතින් මම කියන්නේ මේ app එක ජාත්‍යන්තර වශයෙන් famous app එකක් කියලා. ඉතින් ලංකාවේ වලට වගේම සෞදින් අපිට පුළුවන් මේ Shein එක හරහා අපි කැමති දේවල් order කරලා ගෙන්න ගන්න. ඒ වගේම delivery service එක ගොඩක් හොඳයි. මම හිතුවටත් වඩා ඉක්මනට මගේ බඩු ටික මට ලබා ගන්න පුළුවන් වුණා. මම ඕඩර් කරේ 9:15. හැබැයි මට සතියකටත් අඩු කාලයක් තුල, ඒ කියන්නේ 9:21 දවස් 6ක් වගේ කාලයක් ඇතුළත මට මගේ බඩු ටික හම්බුණා. ඉතින් ඩිලිවරි සර්විස් එක ඇත්තටම ගොඩක් හොඳයි. මම හිතුවටත් වැඩිය ඉක්මනට මගේ බඩු ටික මට ගන්න පුළුවන් වුණා. ඉතින් මේ Shein එකකින් අපිට බඩු ගෙන්න ගන්න කරන්න තියෙන්නේ, මෙයාලගේ වෙබ්සයිට් එකක් තියෙනවා. අපිට ඒකට ගිහිල්ලා බඩු ඕඩර් කරන්න පුළුවන්. ඊට අමතරව ලේසියෙන්ම අපේ ෆෝන් එකට Shein කියන app එක download කරලා ඒ හරහා මේ online බඩු order කරලා ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ඒක තමයි මම හිතන්නේ ගොඩක්ම ලේසි දේ, අපේ ෆෝන් එකට මේ app එක download කරගන්න එක. ඉතින් ඔයාලට පුළුවන් මේ Shein කියන app එක ඔයාලගේ ෆෝන් එකට download කරලා email එක password එක දීලා මේ app එකේ ඔයාලට පුළුවන් register වෙන්න. ඊට අමතරව එයාලා ඔයාලගෙන් address එක ඉල්ලනවා. ඉතින් shipping address එක නිවැරදිව ඔයාලා add කරන්න ඕන මේ Shein කියන app එක download කරලා. ඉතින් මේ Shein කියන app එක පාවිච්චි කරන්න ලේසි. අපිට අවශ්‍ය දෙයක් search කරලා ඉක්මනින්ම select කරලා order කරන්න පුළුවන්. ඒ වගේම ගොඩක් ලස්සන දේවල් අපිට මේ Shein කියන app එකෙන් ගෙන්න ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඇඳුම් එහෙම ගත්තොත් මාරම ලස්සන design තියෙනවා. uncommon design ගොඩක් තියෙනවා. ඉතින් අපිට කැමති දෙයක් select කරලා ගෙන්න ගන්න පුළුවන්. හරි. ඉතින් එහෙනම් අපි දැන් බලමු මේ Shein app එක කොහොමද use කරන්න කියලා. මේ Shein app එකෙන් අපි බඩු select කරගන්නේ කොහොමද, online order කරන්නේ කොහොමද, මේ වගේ දේවල් ටිකක් බලමු. ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකට මේ Shein කියන app එක download කරලා ඔයාලගේ email එක password එක දීලා register වුණාට පස්සේ ඔයාලට මේ විදිහට app එක පෙන්නනවා. ඉතින් මෙතන උඩින්ම තියෙනවා දකුණු පැත්තේ ඉරිතුණක්. ඒක touch කරාට පස්සේ මේ විදිහට මේකේ තියෙන items ටික පෙන්නනවා. ඉතින් මේ all කියන එක යටතේ මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. women clothing, home and kitchen, kids, women shoes, beauty and health, men fashions, මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපිට අවශ්‍ය දේ select කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට වගේම මීට අමතරව ඔයාලට පුළුවන් උඩ තියෙන search bar එකට ගිහිල්ලා ඔයාලට අවශ්‍ය item එක search කරලා බලන්න. ඉතින් මෙතන උඩම all, women, kids, men, home, beauty මේ වගේ දේවල් තියෙනවා. ඉතින් අපිට කැමති category එකකට ගිහිල්ලා අපිට අවශ්‍ය item එක බලන්න පුළුවන්. ඉතින් මේ women clothing කියන එකට ගියාපහම party wear, t-shirts, blouses මේ වගේ ගොඩක් දේවල් තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. අපිට කැමති එක තෝරගන්න පුළුවන්. ඉතින් මේ dresses කියන තැන මේ විදිහට අපි select කරලා බලමු. ඒ යටතේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් ඒ විදිහට ගියාපහම මේ විදිහට ලස්සන dresses ගොඩාක් අපිට පෙන්නනවා. අපිට කැමති එක select කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි කැමති එක select කරලා ඒකේ colors අපිට මේ විදිහට පල්ලෙහාම පෙන්නනවා. color එක උනත් අපිට select කරගන්න පුළුවන් අපි කැමති color එක. ඒ වගේම මේකේ pictures මේ විදිහට පෙන්නනවා. අපිට බලා ගන්න පුළුවන් ඒක මොන වගේද dress එක කියලා. අපි කැමති color එක මේ විදිහට select කරලා ඊට පස්සේ පල්ලෙහාන් තියෙනවා අපි size එක select කරන්න. එතෙන් ගියාපුවාම ඔයාලට
සයිස් චාර්ට් එකක් දෙනවා. ඉතින් අපිට පුළුවන් එතෙන්න ගිහලා මේ ඔයාලට පෙන්වනවා නැති සයිස් එක ඉස්සරහා තියෙනවා recommended size කියලා. මම ඒ සයිස් චාර්ට් එක හරියට ෆිල් කරපු හින්දා මට small කියන සයිස් එක තමයි එයාලා recommend කරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් ඒ size guide එක හරියට follow කරලා ඔයාලගේ size එක හරියට දීලා හරියටම size එක select කරගන්න. ඉතින් මම කලින් ඒ size guide එක follow කරා. ඒ නිසා මේ විදිහට ඔයාලා මට small කියන size එක recommend කරලා තියෙනවා. ඉතින් ඒ විදිහට size එක select කරගත්තට පස්සේ ඔයාලා පල්ලෙහාට යනකොට මේ විදිහට මේ item එකට අදාළව reviews දාලා තියෙනවා. ඒ කියන්නේ මේ item එක මිලදී ගන්න අය ඒ පිළිබඳව reviews දාලා තියෙනවා. ඉතින් අපි අනිවාර්යෙන්ම මේ reviews කියවන්න ඕන. මොකද ඒකෙන් අපිට idea එකක් ලබා ගන්න පුළුවන් මේ item එක හොඳයිද නරකයිද මිලදී ගන්න සුදුසුයිද කියලා. ඒ වගේම ඇඳුමක් ගත්තොත් ඒ ඇඳුම ඇඳගෙන කට්ටිය photos දාලා දෙනවා. ඉතින් අපිට ඒ photos බලලා වුණත් idea එකක් ගන්න පුළුවන්. ඒ ඇඳුම ඇඳගෙන ඉන්න කෙනා දැක්කලා අපිට idea එකක් ගන්න පුළුවන් මේ size එක අපිට හරියනවද නැද්ද කියලා. ඉතින් මේකේ material එකේ හොඳ නරක මේ හැමදේම මේ වගේ සඳහන් වෙනවා. ඉතින් මේ දේවල් අනිවාර්යෙන් කියවලා ඔයාලගේ බඩු ඕඩර් කරන්න අනිවාර්යෙන්ම මතක තියාගන්න. ඉතින් මේ ඇඳුම් පිළිපතව මට ලොකු අයිඩියා එකක් නැහැ. මම ඇඳුම් ඕඩර් කරේ නැති නිසා අපි ඉල්ලන මැටීරියල් එකෙන් අපි ඉල්ලන සයිස් එකෙන් අපිට හම්බ වෙනවද කියන අයිඩියා එක මට නැහැ. ඉතින් මමත් මේ රිවිව්ස් කියවනවා. ගොඩක් හොඳ රිවිව්ස් මම දැකලා තියෙනවා. ඉතින් ඒ නිසා අනිවාර්යෙන් ඔයාලා බඩුවක් ඕඩර් කරන්න කලින් මේ රිවිව්ස් අනිවාර්යෙන් කියවන්න අමතක කරන්න එපා. ඉතින් මේ විදිහට පල්ලෙහාටම යනකොට අපි සිලෙක්ට් කරපු ෆ්‍රොක් එකට ගොඩක් මැච් වෙන තවත් ෆ්‍රොක්ස් ගොඩක් මේ විදිහට අපිට පල්ලෙහාට පෙන්නනවා. ඉතින් මේ විදිහට තමයි ඇඳුමක් අපි සිලෙක්ට් කරගන්නේ. ඊට අමතරව ඔයාලට කැමති දෙයක් මේකෙන් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මෙතන මේ shop කියන page එකට ගියාට පස්සේ ඔයාලට මේ විදිහට පහළට යනකොට sales දාලා තියෙන ඒවා පෙන්නනවා. ඒ කියන්නේ women clothing sale up to 60% off. මේ විදිහට discount දාලා sale දාලා තියෙනවා. ඉතින් ඒවට ගිහින් අපි select කරලා ගන්න බඩු වලට ලොකු discount එකක් අපිට හම්බ වෙනවා. ඉතින් එහෙම chance එකකුත් මේ app එකේ තියෙනවා. ඊළඟට පහළම තියෙන මේ me කියන එක touch කරාට පස්සේ ඔයාලට මේ විදිහට page එකක් open වෙනවා. එතන උඩින්ම තියෙනවා vouchers කියලා. ඉතින් මේ vouchers කියන තැන මේ විදිහට ක්ලික් කරපුවාම ඔයාලට vouchers වගේක් මේ විදිහට පෙන්නනවා. ඉතින් මේ වගේ අපිට 20%, 30%, 15% discount ලබා ගන්න පුළුවන්. ඉතින් මේවා expire වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති expiring soon කියලා වැටලා තියෙනවා මගේ මේ coupons වල. ඉතින් ඊට කලින් මේ coupons use කරලා ඔයාලට discount එකක් ගන්න පුළුවන් මේකෙන් item online order කරනකොට. ඊළඟට මේ vouchers කියන එකේ එහා පැත්තෙන් තියෙනවා points කියලා. ඉතින් එතෙන් ගියාපහම අපිට points හම්බ වෙලා තියෙනවා නම් මේ විදිහට පෙන්නනවා. ඉතින් ඒ points වලටත් අපිට discount එකක් හම්බ වෙනවා. ඒ points වලට එකතු කර ගන්න පුළුවන් මේ more services කියන එකේ යටතේ තියෙන check in කියන icon එක click කරලා ඉතින් දවස පතා ඒ check in කියන icon එක click කරපම ඔයාලට points එකතු වෙනවා. හරි ඊළඟට මම ඔයාලට කියනවා මේ app එකෙන් item එකක් order කරන්නේ කොහොමද කියලා. ඉතින් මම තවත් මේ විදිහට frock එකක් select කරගන්න ඒකේ ඔයාලා size එක ඔයාලගේ color එක select කරලා ඔයාලා මේ frock එකට කැමති නම් කරන්න තියෙන පහළ තියෙන heart කියන තැන touch කරන්න. එතකොට පුළුවන් මේ frock එක ඔයාලගේ wish list එකට add කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් කෙලින්ම පල්ලෙහා තියෙන add to cart කියන එක select කරගන්න ඔයාලා මේ frock එක ගන්න බලාපොරොත්තු වෙනවා නම්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ දකුණු පැත්තේ උඩින්ම cart එකක් පෙන්නනවා. ඒ cart එක touch කරාට පස්සේ ඔයාලා කාට් එකට ඇඩ් කරලා තියෙන items මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට මේ item එක order කරන්න තියෙන පල්ලෙහා checkout කියන තැන touch කරන්න. ඊට පස්සේ මේ විදිහට order confirmation කියලා page එකක් open වෙනවා. එතන උඩින්ම සඳහන් වෙන්නේ ඔයාලා දීලා තියෙන shipping address එක. ඉතින් එතෙන්ට ගියාපම ඔයාලට පුළුවන් ඕනි නම් ඔයාලගේ address එක වෙනස් කරන්න මේ edit කියන තැනට ගිහිල්ලා. ඉතින් මේ විදිහට ඔයාලා මොනවා හරි වෙනසක් කරනවා නම් ඒ දේවල් කරලා පහලින් තියෙන save කියන තැන touch කරන්න ඕන.
ඊට පස්සේ ඔයාලට payment method එක select කරලා ඒ වගේම vouchers points ඔයාලට තියෙනවා නම් ඒවත් මෙතෙන්ද add වෙනවා. ඒ වගේම ඔයාලට discount එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති පළවෙනි total එකයි ඔයාලගේ discount එකයි පෙන්නනවා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන පහළම තියෙන continue payment කියන එක touch කරන එක. ඉතින් ඒ විදිහට තමයි ඔයාලගේ payment එක ඔයාලා කරන්න ඕනේ. ඉතින් ඔයාලා order එක දැම්මට පස්සේ මේ විදිහට order එකේ details ටික පෙන්නනවා. හරි ඔන්න ඔය විදිහට තමයි මේ app එක use කරන්නේ. මේ app එකෙන් ඔන්න ඔය විදිහට තමයි බඩු අපි select කරලා purchase කරන්න. ඉතින් හරිම ලේසි මේ app එක use කරන්න. ඔයාලගේ phone එකට download කරලා ඕනම වෙලාවක ඔයාලා කැමති දේවල් select කරලා order කරන්න පුළුවන්. ඉතින් මම මේ Shein එක හරහා පොඩි items ටිකක් තමයි order කරලා ගෙන්න ගත්තේ. ඉතින් මමත් first time තමයි මේ Shein එකෙන් shopping කරේ. එහෙනම් ඉතින් මම ඔයාලට පෙන්නන්නම් මම order කරේ මොනවද සහ ඒ වගේ මිල ගණන් කොහොමද වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මම order කරපු බඩු pack එක items 10ක් විතර මම order කරා. මුලින්ම මේ පෙන්නන්න මෙන්න මේ mini massage එක. මේක මම order කරා. මේක උනේ රියල් 10ක්. ඉතින් රියල් 10ක් වුණා discount එක add වෙලා මේක වෙලා තිබ්බේ රියල් 6.52ක්. ඉතින් ඊළඟට මම අරන් මෙන්න මේ කරාඹු set එක. මේකට උනේ රියල් 12ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වුණාට පස්සේ රියල් 7.83ක් වගේ තමයි උනේ. මේ සෙට් එකේ මේ විදිහට කරාඹු කියනවා. කරාම් ජෝඩු 10ක් මේ සෙට් එකේ තියෙනවා. ඇත්තටම රියල් මේ ඔක්කොටම රියල් 7.83ක් කියන්නේ ඇත්තටම ගොඩක් ලාභයි කියලා මට හිතුණා. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මම ගත්ත කරාඹු සෙට් එක. මාරම ලස්සනයි. හිතුවා වගේම ගොඩක් ලස්සනට තියෙනවා. ඉතින් මම ආසාවෙන් ඕඩර් කරපු අයිටම් එකක් තමයි මේ. ඉතින් මම ඔයාලට මේකෙන් දෙකක් දාලා පෙන්නන්නම්. ඊළඟට මම ඕඩර් කරා මෙන්න මේ මේස් සෙට් එක. ඉතින් මෙතන මේස් කුට්ටන් 5ක් තියෙනවා. ඉතින් මේ ටිකටම උනේ රියල් 12ක්. ඉතින් ඩිස්කවුන්ට් එකක් ඇඩ් වෙලා රියල් 7.83ක් වගේ තමයි උනේ. ඉතින් ගොඩක් හොඳයි, ක්වොලිටි එකත් හොඳයි, ඇදෙනවා. ඉතින් ලස්සන පාටවලුත් තියෙනවා. ඊළඟට මම ඕඩර් කරලා තියෙනවා මෙන්න මේ පර්ස් එක. ඉතින් මේ පර්ස් එක මගේ මහත්තයා තමයි ඕඩර් කරේ. ඉතින් මේ පර්ස් එකට උනේ රියල් 30ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වුණාට පස්සේ රියල් 19.50ක වගේ පොඩි මුදලක් තමයි උනේ. ඉතින් මේ විදිහට තමයි මේ පර්ස් එක ඉන්නේ. ඉඩක් තියෙනවා. හොඳ හයියකුත් තියෙනවා. ක්වොලිටි එකත් හොඳයි. ඊළඟට මම ඕඩර් කරලා තියෙනවා මේ ලික්විඩ් බ්ලෂ් එක. ඉතින් මේක උනේ රියල් 12ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 7.4ක් වගේ තමයි උනේ. මේ තියෙන එක. ඉතින් මම පෙන්නන්නම් ඔයාලට මේක. ඉතින් පොඩි ෂයින් එකක් වගේ තියෙනවා. කත් ගොඩක් ලස්සනයි. කලර් එකක් ගොඩක් ලස්සනයි. හරි ඊළඟට මම ඕඩර් කරලා තියෙනවා මෙන්න මේ බෙල්ට් එක. ඉතින් මම ගොඩක් ආසාවෙන් හොයලා හිටිය බෙල්ට් එකක් මේක. ඉතින් මේ බෙල්ට් එක උනේ රියල් 8ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 5.22ක් වගේ තමයි උනේ. මේ තියෙන්නේ ලස්සනයි, හොඳයි, හයියත් හොඳයි. ඉතින් හොඳ ක්වොලිටි එකක් තියෙනවා කියලා මම හිතනවා. ඊළඟට මම ඕඩර් කරලා තියෙනවා මෙන්න මේ ඉයරින්ග්ස් දෙක. ඉතින් මේ ඉයරින්ග්ස් දෙකට උනා
රියල් 5ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 3.26ක් වගේ තමයි උනේ. ඊළඟට මෙන්න මේ මාලේ ඕඩර් කරා. මේකට උනේ රියල් 6ක්. ඉතින් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 3.92ක් වගේ තමයි උනේ. ඉතින් මම පෙන්නන්නම්. හරි, ඊළඟට තවත් මම ඕඩර් කරා මාලයක්. ඉතින් මේක උනේ රියල් 5ක් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 3.26ක් වගේ තමයි උනේ. මෙන්න මේ විදිහට තමයි මේ මාලේ එන්නේ. ඉතින් ලස්සනයි ඒකත්. හරි, මෙන්න මේ මේකප් බ්‍රෂ් සෙට් එක මම ඕඩර් කරා. ඉතින් මේකේ එනවා මේ විදිහට බියුටි බ්ලෙන්ඩර් දෙකක් එනවා. ඒක මේකප් බ්‍රෂස් තුනක් එනවා. හොඳයි, ක්වොලිටි එකත් හොඳයි ඇත්තටම. ඉතින් මේ සෙට් එකට උනේ රියල් 14ක්. ඉතින් ඩිස්කවුන්ට් එක ඇඩ් වෙලා රියල් 9.13ක් වගේ තමයි උනේ. ඉතින් ඔන්න ඔය බඩු ටික තමයි මම Shein එකෙන් ඕඩර් කරලා ගෙන්න ගත්තේ. අයිටම්ස් 10ක් විතර තිබ්බා. ඒ ඔක්කොටම ඩිස්කවුන්ට් එක නැතුව රියල් 114ක් වගේ වුණා. ඩිස්කවුන්ට් එක ඇඩ් වුණාට පස්සේ රියල් 103.51ක් වගේ තමයි උනේ. ඉතින් shipping cost එකක් ඇඩ් වුණා. අපිට කූපන් එකක් ඇඩ් වෙලා ඒකටත් අපිට ඩිස්කවුන්ට් එකක් හම්බුණා. ඒ නිසා කිසිම විදිහකින් අමතර ගාස්තුවක් ඇඩ් වුණේ නැහැ. රියල් 103ක් තමයි ඔක්කොම මේ සඳහා අපිට වියදම් වුණේ. ඉතින් ඔයාත් ඔන්ලයින් shopping කරන්න කැමති කෙනෙක් නම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට වැදගත් වෙයි කියලා. එහෙනම් ඉතින් අදට මම ගිහින් එන්නම්. ඔයා තාම අපිව subscribe කරන්න නැත්නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා notification bell එකත් click කරලා තියාගන්න අමතක කරන්න එපා. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ඔයාලව හමු වෙනකල් ඔයාලා හැමෝම පරිස්සමින් ඉන්න. ඔයාලට සුබ දවසක්.